මට කෝ කොටුවට ඇවිල්ලා කෝල් එකක් දෙන්නේ කිව්වා. ඒ එහෙනම් යමන් කොටුව. කාලා ඉන්න පුළුවන් ඉතින් මොකක් හරි වැඩේ වැරදුනොත්. කොහෙන්ද ඒව කතා කරන්නේ මං කෝ ගාල්ලේ කියලා වැඩි මේ වැඩි මේ ඔය කියන්න බෑනේ. යා කොළය ගෙදර විදිවත් ගෙදර හිටියා බං. ඔය ජාතක එයා හැමදාම ගහ ඉන්න බැරි. ලොකෝ ඉන්නවා. ඔව් බං නාම මගේ කින් ඉඳක්. බං ඉතින් අපි නෑ නෑ නේ බං. ඔය එහෙනම් අර කඩේ මුස්තාන කියලා මේ ආපල උඹ කියපු වගේ. ඒක සාහුකාරයි කියලා. කැප් එකේ වාගෙන බලනවා වැවට. ඒ ඇත්තටම මූගේ නාලේ මල්ල. ඔව් ඒක තමයි කිව්වේ බං මිටින් හරි නාමු. ඔව් බං. ඉතින් නාන්න කැමති කියලා. සෙල්ලම් කරලා. සෙල්ලම් කරනවා. අර නාකියස් කර කෙල්ල ඉන්නනේ බං නාන්න බැහැ. අර ගෑණි අර ගෑණි. අවුලක් නෑ. මොකෝ වතුර කියන වතුර වේ. ආ ආ. කොහොමද තමයි කේස් එක වෙන්නේ? මේ ගේ පස්සේනේ. මට කොහොමද නාන්න බෑ ඉතින්. ඉතින් තියෙන එක දිගට නාලා. එහෙනම් ඔබට කතා කරනවා මේ ළමයා. මේ ගෑණි අර වෙන එකෙක් එක්ක යන්නේ මං. අර ෂොට් එක. මේ පොඩ්ඩේ වෙන වෙන එකෙක් බල බල යනවා. දැන් කියේ බං. හොර ෂොට් එක ගිහින් බල බල යනවා. හොඳට දැකලා මූණ උඩා. මූණේ රෑ රෑ. යනවා යනවා යනවා. ඔව්. ආ හරි. හරි හුලඟ දවසේ ගෑනු මගෙන් අහනවා ඉතින් මොකද්ද උනේ මොකද්ද උනේ මං කිව්වා මෙන්න මේ සුනාමි ගහනවා කියලා මාත් එක්ක බලලා ආවේ ගෑනු අඬන හොඳේ අපේ ළමයාත් ඉස්කෝලේ ගිහිල්ලා බස් වල ගැඩියා ඔව් කොළඹ බසාර පිටියන් ඉන්නේ නෑ. කොළඹ බස් වල තමයි අපි ආතල් දුන්නේ දවසේ මම ඉස්කෝලෙන් ආවේ 9ට. සත්‍යයට අර පීපානම බෙල්ල කඩලා. ගෙදර යනකොට හවස 4යි. ඒ මාතර වගේ බස් එකක් තමයි කෙලින්නේ එහෙම. නෑ නෑ සත්‍යයට දෙන්න කපඩ තුන්. කොඩිය උඩ නගින අලු උඩ නගින්න නැද්ද කියලා. පස්සේ හොඳයි ඇවිල්ලා ඉන්න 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 යන මං පහන පස්සේ සීට් එක පිරෙන්නේ යන. ඉතින් නිකන් යන්න දෙනවා ඇති. ඊරක බස් එක ඒ කවුරු බුඩ්ඩක් කරා තමයි. එලකට ඉන්න යමු වෙලාව. ඉතින් යවන් බං කකුල් දෙක රිදෙන යකෝ. අන්න පිරුක බමිලා. ඔව් මෙතෙන් තියන් කන්න පුළුවන්. ඒක මට උඹට මුගේ කෑල්ල පරණ කෑල්ල පොමිලා හම්බුණා. ඔව්. ඔය අර ආ දෙකේ කාලා හයින් ගන්න කොන නෑ. ඔය තමයි ඕන මගෙන් නම් අර බයිසිකල් එක්ක පැදෙන්නේ නෑ මේ. බයිසිකල් කොහේ හරි තියලා දුවන්න ඕන. ආයෙත් බයිසිකල් එක ගන්න වෙන්න ඕන. අද හැබැයි සවුන්ඩ් එක වැඩි මිනිස්සු ගැටේ ගල් දෙනවා වගේ පැනලා දුවන. යකෝ දැන් මෙතන කී දෙනෙක් ඉන්නවද කියපන්. එකෙක් අල්ලගත්තම ඇති. ඔව් අමාරුයි. නෑ ඔබ අල්ලගෙන දෙකක් අයවට ඔබ කියන්නේ කවුද කෑවේ මොනවද නෑ දෙකක් අය මම අල්ලගෙන තිබු කියන එක. අනේ අනේ ඔයගේ පකෙත් තමයි එහෙම අනේ මලේ කතා කරන්නේ. ගන්න අම්මට ඉන්නේ නෑ. කොහොමද තාත්තලා දීප වන්නේ. යම යම යම. යම යම කකුල රිදෙනවා බං. බඩේ උබේ කෑල්ල ඉන්න. යම. උඹට හම්බ වෙන්නේ නෑ බං. බඩේ අනිවාර්යෙන් කැමැත්ත. බඩේ ලයින් එක උඹට. අම්මට ඉතින් ගන්න කියනකොට වඩා. හැබැයි කෑල්ල එක මේ කෑල්ලට උඹ වගේ තමයි. ඒ බං අර විනාගෙන යන්නේ ඔය. අර ගගන්නාම අලුත් ලොරිය. ඔව් බං ඒක අලුත් එක. ඔක බයික් දැන් අර බයික් හරි හරි. ආ මස් වර්ග තියෙන පුතා. යකෝ මේ කඩේ යන්න දෙපා ඉවරයි බං. උඹ හිතුවා ඒක දන්සලක් වගේ නිකන් ඒවයි. මුරු බස් එක රද්ද. මුරු කඩේ ඔය කනවනේ. ලංක කඩරවල කඩේ හොඳේ. යා. උරුමස් තියෙන්නේ. අර අරුණි අර මුම්බයි ඉන්දියන්ස් කැප්ටන්. සචින් ටෙන්ඩුල්කර්. ඌ නෙමෙයි දැන් කැප්ටන්. නෑ ඒක තමයි අරු ගිය බං නෑ නිකන්. මං කොම්බ ඒ ක්‍රිකට් ගහන්න මේ කියලා යමන්. මට ඉස්සර් ක්‍රිකට් ගහන්න පුළුවන් බං දිය වැඩියා වැඩි වැඩි. ඔනේ. ඔව් ඉතින් මුන් මේ තරම් වෙලා ඉතින් නම් දියවැඩියා ඔව් දැන් මේ කියන්නේ ඔය නම් මොකද ඉන්නේ නෑ එතන. උඹලා ඉතින් මං තව මේ වැරදිලා බං උඹට. ඔයි ඔයි. අනි යන්නේ උන් පලයන් යන්නේ උන් පලයන්. ඔව් පලයන් පලයන්. ඉතින් කාලා පලයන් හොඳේ පලයන්. අපි නම් එන්න පැයකට පලයන්. ඔව් මතකයි නේද අනේ? අනි කාලේ පලයන්. විනෝද් උඹ බලයන් උඹ තනියෙන් අහුවේ. ඒක වැලිකෝටි මු කියලා ගෙන ගිහින් ජාතර පස්සේ. නෑ අස්ක නෑ. ඔය මම මේ කුස්සක් ගෙදර යන්නේ නෑ කොහොමද නෑ. ආ අම්මෝ. අయ్యో. යම යම ඔයි. මෙතන තමයි අමාරුයි බං එමින් යාව. ඔය අන්න මොකද බයික් එක පානුවේ. මේ වගේ අර කැලේ එකෙක් ගම් ගියා. නිකන් අර මොකාද අර කෝට්ටේ ගියා වගේ. පළුවව. අර සාකි රෝඩ් එකේ. ළඟදී කැපුවා වගේ. මේ රෝබන් ගගන වී කපන්න එකයි කියන්නේ. යපනින් වැඩක්. උඹට පිච්චි ගෙදර එකක් තියෙනවා. අන්න වයිනේ කලේල කාපා. රෑට වස්ස වස්ස හිට වෛරල් එකට ගහගෙන තියෙන හැබැයි මූ මෙතේ සූ කරගන්න මූ. නැත්ද ගියා. හැමදාම වැල්ලේ සූ වෙන්න හැමදාම සූ වෙන්න වැල්ලේ. ආජා මෙතේ බයි කියලා. හරි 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 ඔය අපේ ඉන්නේ. මං සාංකට හෙට උදේ ලයිට් කෑල්ලක්. යම් කොහොමද හතර ගමු. මේ කෙල්ල මේ කවුද බලපන්. නෑ ඒක තමයි ආවනම් හරි. වෙලාවකට කාලා අරුගේ බයික් එකේ ඒ කියන්නේ ටිකක් තිබෙනවා. තකද අර බයික් ඒ තමයි ඔගේ අයියා ගහ. බයික් එක තියෙන. ගැට දෙක නෑ තියෙන. ඌ බයික් එක තිබ්බ ඉල්ලපන් එහෙනම්. විලාමේ මට වැඩි බෑ. ඉල්ලපන් මොකද දෙන්න බලන්න. උඹලා ගෙදරටම ගිහිල්ලවත් දෙන්න නෑ. කවුද? බැනපු වැඩි එක්කෙනා පිටකින් ගිහිල්ලා අම්මලා බැනපු වැඩි මත කියනකොට ආ අර උඹලා මෙතනින් හොඳ කියන්න අයියෝ. මොකද කියන්නේ මේ සංගත හොඳ කෑල්ලක් තියෙනවා. අ බලපන් උඹ කෙල්ලෙක් බලන්නෙත් නෑ. ඊතරම නිකන් කුඩුකාරයෝ ගංජකාරයෝ. ගන්න. පොදියා. අන්න සංගත මේක හොඳයි. පොඩ ඔය ඉරන්නාද? ඔය උඩ අරගෙන ගහලා කඩේ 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 ඔයි ඔයි මුත්තෝ නිකන් ගණන් පේන්නේ. මූ ගෙදරට ගෙනල්ලු ගන්නනවා ඉතින් කවුරු හරි. ඉගෙන ගන්න. ඒ තමයි උගන්නන්නේ. මූ එහෙනම් කො මං මේ මේ හරි ඒක පන්ති පන්ති මෙච්චර මේ ගත්ත ඉසි කරා තේ තේ අපෝ බං. කවුද බං කරන්නේ ගලව ගලව එනකන් දැක්කොත් අන්න අන්න අන්න. ඉතින් තමයි මොකක්ද? ආ අන්න අන්න කැප් එක ගන්න කැප් එක. ගැඩේ ගැඩේ ආ මොකද? ඒ උලකට යන්න බලපන්. කැප් එක දාන්න බැරි ඒක තමයි කැප් එක. ඔන්න අද මට අයියෝ උඹලා මැරෙන්නේ. නෙමෙයි යකෝ එකට යන්නේ උඹ දාගන්න ඕනේ. ආ නේ අද ඉතින් අපිට රෙවුලි මූත් නෑ නෑ හරි හරි මං දැන් යකෝ පොල්ලක් ගාවට යන්න ඕන. යන ගමන් ගාපු අර මුගේ පයින් පාර බයි කියලා. දැන් උඹට හරියන්නේ නෑ බං. බඩු එකේ කෑල්ල බං ඒකේ. අයියෝ. ඔයි. දැන් ඔන්න එන්න මේ හරි අපි එන්නේ නෑ පල්ලියක්. අපි ගානේ පල්ලියක්. ඔව් ඉන්න උන් ඉන්න පල්ලා බෑ නිකන් කකුල් කඩා ගන්න බෑ. බයික් එක මඩවල් මඩවල් බයි. ඔය යමයි යමයි කකුල් රිදෙන උත්තෝ මේ කට්ටිය කොහෙද කැලේ එකෙක් එක්කන් ගියා. අරක බලපන් මගේ උකුලට වහන්න ඉන්නේ ඊයේ බං. අර කෑලි දෙක අර ගොඩක් නේ. ඔය අර බලයන් කපල් එකට. ඔව් මෙතන ඉඳන් ඔය කෑලි කතා කරලා ගිහිල්ලා ඔළුවේ ඇත්ත දාගෙන ඔය ඉතින් මෙතන තියන් බලන් ලේසි වෙන්නේ කොහොමද මේ? කට්ටියටම අට දෙක තලා ගන්න කියලා ලාස්තු වල දාලා. බලන්න මුගේ කැප් එක හැටි බලන්න මොකද මල කරා. ඔය මේ මෙහි අයිති වෙන්නේ බයිස් කාර් එක මෙහි අයිති නෑ. ඔය මේ කැප් එක මොකද්ද බං? මේකේ දාලා තිබ්බද? ඒක කොහොමද කියන්නේ? උඹට ඉතින් වැවේ බැනපන් කොහොමද? ආන්නේ ගෙදර බලය. උඹ දාන්න බෑ. ඔය මම කඩන්නේ කඩන්නේ. උඹට කඩා ගන්න බැරි වුණාට ඌට කඩන්න පුළුවන්. ඔය වැඩි කරනවා කියලා කනවා මගෙන් අර. අන්න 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 දැන් කන්ට්‍රෝල් ගන්න මොකක්ද අර දෙන්නේ. එයා කෙල්ල අපේ ගියා බල්ලෝ වැඩි හොඳේ. දැන් දෙපාරක් ගියා. සයිකල් එක ළඟින් බයයි නේ ඔය මොකක්. ඔය යාළුවෝ බයයි නේ. ඔය යම යම යමන් දැන්. ඉඳපන් බං පොඩ්ඩක්. යම යම උඹ උඹ තනියෙන් පදින් උඹ ඩබල් දාලා පදින්. කවුද? මම මං කෝල් දෙන්න මිනිස්සුන් වලට ගහපල්ලා යන් යන් යන්. යම යම යම. කකුල් ඇතුලේ කිය යම. රැල්ලෙන් රැල්ලට පාවෙන ඔරුවේ අපේ ජීවිතේ අපි දරුවෝ අපි දරුවෝ මා දෙයියෝ රැකී. අර ගොම්පුන්නේ කොලේ එක ගැහුවා හැට. වන්න දාන්නට පොඩ්ඩක්. ඒ අන්න කඩේ බැලුවා බං..